මට ඉස්සර අමාරු විශ්ය ගණන්. ඒ වුණාට මම සත්‍යවංශගේ පන්තියට ගියාට පස්සේ මට හිතුණා ගණන් කියන්නේ මොන තරම් ලේසි විෂයක්ද කියලා. දුව තව ටිකක් හයියෙන් කියන්න ඕන හොඳද? මේ සේදර. හරි හරි ඕක පස්සේ ගන්න. මගේ කට්ටි කරගෙන ඉන්න. මට හතරට ක්ලාස් එකක් තියෙනවා. හරි හරි සර්. රෙඩි නේද? එනං ඇක්ෂන්. සර් එන්න දැන්. කොහොමද පුතා? සර්ට ගොඩාක් පිං මම මේ කලාපෙන් පළවෙනිය කෙරුවට. හරි හරි. මම කොහොමත් මගේ ළඟට එන ළමයි ගැන පෞද්ගලිකව ඔයලා බලලා ඒ දරුවන්ගේ මනසට කතා කරනවා. සිතමුදුව. ඔයා මේ මහත්තයා මීට කලින් අඳුරනවා. මේ හාමුදුරුවනේ. පස්සගම්. මේ සිතමුදුව. පොඩ්ඩක් මෙහාට එමු බලන්න. මට කියන්නකෝ කවදා හරි දවසක මේ මහත්තයාගේ පන්තියකට මීට කලින් සහභාගී වෙලා තියෙනවා. බය නැතුව කතා කරන්න දරුවෝ. නෑ හාමුදුරුවනේ. එහෙනම් ඇයි මේ දරුවා බොරු කියන්නේ? දෙමව්පියෝ මුදලට දරුවන්ට බොරු කියන්න උගන්වන එක මහා වැරදි වැඩක් උපාසකම්. ඒවම සතර අපාය යන වැඩ. අනික මේ මහත්තයාට ලැජ්ජ නැද්ද තමන් නොකරපු දෙයකට මේ කීර්ති ප්‍රශංසා ලබන්න හදන්නේ?